ආන වෝහාර දහමින් දිබෙන සිත්වලට පරමත්ත දේශනා සසරදුක් සදහට නිවන්නට. දැන් මෙතන ප්‍රශ්නයක් මෙන්න මේවා අතින් හොඳයි මම දැනගන්න ගැඹුරු ප්‍රශ්න නිසා. චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානං ජන ක්‍රමයට අනුව සිතක් සකස් වී ලෝකය හටගනී නම් සිතක් සකස් වීමට විඥානයේ පළමුවෙන් අවශ්‍ය නම් විඥානයේට පළමු අවිද්‍යා පත්‍ය සංඛාරයක් හට ගැනීම සිදුවන්නේ කෙසේදයි මට ප්‍රශ්නයක් මේක පහදලා දෙන්න කියලා මේ ඉල්ලීමක් කරන්නේ. දැන් මේක දැනගන්න ඕනේ මෙන්න මෙහෙම දෙයක් තියෙනවා. මේ විඥාන කියනකොට සංඛාර පත්‍ය විඥානං කියලා එකක් තියෙනවා. ඒ වගේම චක්කුංච පරිච්ඡ රූපේච උප්පජ්ජේ චක්කු විඥානං ආදී වශයෙන් හට ගන්න ක්‍රමයක් තියෙනවා. එකක් තමයි විපාක විඥාන. අනික තමයි සංඛාර වලින් ගොඩනැගෙන පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර ආදී නිසා ගොඩනැගෙන පුණ්‍ය විඥාන හෝ පාප විඥාන. මේ විඥාන කියන වචනේ ගත්තාම මේ විඥාන කියන වචනේ ඉස්සරහ තෝරාගෙන ඉන්න ඕනේ. මොකද්ද විඥානය කියන්නේ? ඔබ තෝරාගන්න හරි ගැඹුරු දෙයක් වෙයිලා තියෙන තැන. දැන් විඥානයක් මුල් වෙනවා. විඥානයක් මුල් වෙලා ඊට පස්සේ විඥානීට අනුකූලව අපිට ඇහැට රූප පේනවා, කනට ශබ්ද ඇහෙනවා, මේ ආදී වශයෙන් හටගන්න විඥාන පිළියු ගැන කතා වෙනවා. දැන් මේ විඥාන මොන ආකාරයේවා තියෙනවද? ඕක තේරුම් ගන්න ඕනේ ඉස්සෙල්ලා. දැන් අපි හොඳ පැත්තක් ගැන හිතමු ඉස්සෙල්ලා හොඳ විඥානයක් ගැන. දැන් ඉස්සෙල්ලාම ක්‍රමයක් තියෙනවා. ඵල ඇති කයක් සහිතව මේ ලෝකයේ උපදින අවස්ථාවක් තියෙනවා. කර්ම ශක්තිය තුළින් මේ කය පවත්වන මූලික අවස්ථාවක් තියෙනවා. පටිසන්ධි ලබන මොහොතේදී හටගන්නේ විඥානයක් මුල් කරගෙන. අවිද්‍යාව නිසා නිගමනයක් එනවා මේ පැවැත්ම හරි වටිනවා කියලා. අවිද්‍යාපත්‍ය සංඛාරා කියලා මරණාසන්න මොහොත වෙනකොට ඔය අවිද්‍යාවෙන් ඔහු විසින් ගොඩනගනවා යම්කිසි සංඛාරයක්. ඒක හරි ගැඹුරු දෙයක් ඔය විග්‍රහ කරන්නේ මුල පොඩ්ඩක් කියා දෙන්නේ මේ මුල පෙන්නනා දෙන්නේ. අන්නේකින් හටගන්නේ විඥානයක් තියෙනවා චුත වෙන මොහොතක් නා මරණාසන්න මොහොතක. පටිසන්ධි විඥානය කියන එකක් හටගන්නවා. දැන් මේ පටිසන්ධි විඥානය මොකද්ද කියලා අහපුවාම ඒක හොයාගන්න තේරුම් ගන්න බැරි එකක් වෙනවා. ඔකට කියනවා ద్వාර මුක්ත විඥානය කියලා. ద్వාර යුක්ත විඥානය නම් ద్వාර මුක්ත විඥානය මොකද්ද? ඒක හොයලා බලන්න ඕනේ තේරුම් ගන්න ඕනේ. ඇහැට රූපයක් අරමුණු වෙනකොට චක්කු විඥානයක් එනවා. කණ්ඩ ශබ්දයක් ස්පර්ශ වෙනකොට අන්න අරමුණුලා එනකොට සෝත විඥානයක් පහළ වෙන ක්‍රමයක්. නාසයේ ගන්ධයක් එනකොට ගාන විඥානයක් පහළ වෙනවා. දිවට රසයක් දැනෙනකොට ජීවහා විඥානයක් පහළ වෙනවා. යමක් ස්පර්ශ වෙන්න ඕනේ. අරමුණක් එන්නම ඕනේ. කායික පහසක් දැනෙනකොට කාය විඥානයක් පහළ වෙනවා. මනසට අරමුණක් එනකොට මනෝ විඥානයක් පහළ වෙනවා. දැන් මේකෙදි තෝරා ගන්න මේ විඥාන වල තියෙන ප්‍රභේද. මිනිස්සු අතර මිනිස්සෙකලාගේ ඉඳන්නම් මට කොච්චර හොඳද? මේ අවිද්‍යාව නිසා හොඳ එකක් හම්බෙලා පැවැත්මේ. මේ ලෝක සත්‍ය අවිද්‍යාවෙන් නිගමනය කරනවා. පෙර භවයේදී අපි ওই නිගමනය කරපු නිසා තමයි අවිද්‍යාවෙන් යුක්තවන්නා වූ විඥානයක් හටගන්න හේතු වෙන්නේ මිනිස්සෙක් කියලා උපදින. මේකෙත් අවිද්‍යාව තියෙනවා. ඒ විඥානේ යම් කිසි ප්‍රතිඵලයක් ලබා දුන්නා. ඒ ප්‍රතිඵලය තමයි සජීවී කයක්. ලෝකෙට බිහි කරපු කර්ම වේගය. ඒ විඥානීය කරපු වැඩි. ඒ විඥානීය පහළ වෙච්ච දරාදී ගොඩනගලා දුන කර්ම ශක්තිය. අන්නේ කර්ම ශක්තිය තමයි භවාංග වශයෙන් එන්නේ. ඇවිදිලා ඉවරලා හිටන් මේ කය පවත්වාගෙන යනවා සජීවීව.
මේ සජීවී නිසාම ඇස සජීවී නිසා රූපයක් අරමුණු වෙන්න අවස්ථාවක ශක්තිය කර්ම ශක්තියත් එක්ක සම්බන්ධයෙන් ගොඩනගපු නිසා සජීවී ඇහැට රූපයක් ඝටනය වුණාම චක්කු විඥානය පහළ වෙනවා. ඒක දැනෙනවා, පේනවා කියලා අපි ඒකට කියනවා. කවුද පේන්නේ? මේ පුද්ගලයේ පේනවා, ගස් කොළා පේනවා, මොනවා හරි ද්‍රව්‍ය වස්තු පේනවා. ඒවා සංඥාවක් අපි නම තියාගන්න. අපි යන්නේ කෙරෙක් දැක්කා, හඳුනාගත්තා. මේ අහවල් කියලා ඊට ඉස්සෙල්ලා දැකලා තිබුණා. මේ ආදි වශයෙන් ගන්න එකක් තියෙනවා. දැන් මේ එක විඥානය. එක එක අරමුණෙන් අරමුණට වෙනස් වෙනවා. ඒ අරමුණ එනවාම මේ විඥානයේ පහළ වුණා. ඊට පස්සේ ඒ අරමුණ අතුරුදහන් වුණා නම් ඒ විඥානය ඉවරයි දැන්. ආයි තව එකක් පේන්නේ. ඒ පුදුලිය එතන පේන්නේ. දැන් වෙන දෙයක් පේන්නේ. ඒ අරමුණුනේ වෙන දෙයක්. මෙන්න මෙහෙම එක ක්‍රමයක් තියෙනවා. බලන බලාපොරොත්තුව කියලා එකක් තියෙනවා. බලන බලාපොරොත්තුව කියලා කියන්නේ අර කියන જાතිය අරමුණක් ආපු එකක් නෙමෙයි ඇහැට. මනසේ එක්තරා බලාපොරොත්තුවක් හටගන්නවා අනාගතයේ මුල් කරගෙන. මෙන්න මේ අනාගතයේ මුල් කරගෙන හටගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් මෙන්න මේවලත් කියන්නේ විඥාන. දැන් අපි හිතමු මෙහෙම අපේ බලාපොරොත්තුව වෙනම තෝරා ගන්න ඕනේ. ඒකත් හිතකම තමයි හටගන්නේ. හිතකීමයි ගොඩ නැගින්නේ. ගොඩ නැගිනකොට ඒකට කාල සීමාව තුළ ආයුෂක් ඒකට ඒ රැයන බලාපොරොත්තු රැයන පවත්වන්න හේතු වෙනවා. දැන් උපමාවක් වශයෙන් ගත්තොත් අපිට හිතුණා නම් එහෙමද? නැත්නම් ලබන ආසේ යන්න ඕනේ අනුරාධපුරේ. දැම්මයි නම් කතාව විලා පටන් ගත්තා. හායම් මාත් ලැහැත්ති වෙන්න. උත්තරේකුත් කෙනෙක් දෙනවා. දැන් ඉතින් මොකද කරන්නේ? ඔව් ඒ වෙලාවට සාද අදිෂ්ඨානයක් ඇති කරගත්තා. ලබන පොයට අනුරාධපුරේ යන්න. සීල් ගන්න හරි වන්දනා කරන්න හරි මොනවට හරි කමන්නේ. දැන් ඔතන පටන් ගින්. ඔව් හිතන මොහොතක් ගන්න. ලබන පොයට අනුරාධපුරේ යනවා, ලබන පොයට අනුරාධපුරේ යනවා. බත් කන ගමනුයි කෑම කන කොටයි වැටිකිලි යන කොටයි නාන කොටයි ඕක හිත ඉන්නවා. කොයි මොහොතකදී කතා වෙලා කට්ටියක් එක්කලා ගත්ත තීරණයක් ඉතින් ඉවරයි. හැබැයි තීරණේ ඉවරුණාට අනුරාධපුරය යන අදහස ඉවර නැහැ. දැන් ඊට පස්සේ ඒ අදහස තියෙනකම් මොකද කරන්නේ? ඒ ගමනට අවශ්‍ය කරන යමක් ඇද්ද? ඒක ලබා ගැනීමට ඇහි යම් ප්‍රයෝජනයක් ඇත්නම් ඒ දේවල් ඇහැමුල් කරගෙන හොයනවා. දැන් හරි වැඩි. අනුරාධපුරයේ ගිහිල්ලා ඉතින් සිල් සමාදන් වෙන්නත් ඕනේ. දැන් මේ මෙහෙදි නාමේ ගමේ ගොඩේ කමක් නැහැ. මම ඉතින් මොකක් හරි පහන් කඩයක් ඇති නැති සිල් සමාදන් වෙන්න ගියාට උහි යන්න බෑනේ එහෙම. දැන් මේ හිතක් පහළ වෙනවා දැන්. හිතවිලි මොනවා නිසාද? අර අනුරාධපුරයේ ගමන ගැන මුලින් අදහසක් හිත දීලා අර අදිෂ්ඨානයක් කරලා. දැන් ඒක මුල් කරගෙන දැන් ඇහැට රසන නැන හොදට චාම් විදියට ගන්න අවශ්‍ය කියන ඇඳුමක් ඕනේ කියලා හිතලා ඒ ඇඳුම හැද වැඩ බලනවා. අන්න අර පුද්ගලයා ඇඳලා ඉන්න එක නම් හරි හොඳයි. ওই જાති එකක් මමත් ගන්න ඕනේ. දැන් හිතලත් අරමුණු වෙනවා, ඇහැටත් අරමුණු වෙනවා. ওই විලාදී මොනවද ගන්නෙ? දැන් මොක අහන්නත් තියෙන අද නොඑක් જાති උපකරණ තියෙනවනේ. ওই දින කතාවක් ආමුදුර එහෙම ඉන්නවා නම් බලන්න එහෙම කිව්වොත් ඕකත් මම ටේප් කර ගන්න ඕනේ. මම ওই જાති එකකුත් ගන්න ඕනේ කියලා. තවත් අදහසක්. ඒකට අවශ්‍ය හේකුත් හොයනවා. නිකම් අධ්‍යක වලවනේ යන්න බෑ කීයක් හරි වියදත් එපා වියදමල මගතොර වියදමල. ඒකින් තමයි සැරේ කීයක් හරි හොයන්න ඕනේ. වත්තේ පොල් ටිකක් තියෙනවා. ඒකත් කල්ලා ඉවරලා ඒකත් විකුණලා සල්ලි ටිකක් අරගන්න ඕනේ. මොනවා හරි කමන්නේ. ඒක ලෝන් එකක් තියෙනවා. ඒකත් ගන්න ඕනේ. මොනවා හරි ක්‍රමයක් හොයන්න කීයක් හරි හොයන ක්‍රමයකුත් තියෙනවා. දැන් ඊනේ ක්‍රමයේ අරමුණු කර කර ඒවා ක්‍රියාත්මකත් කරනවා. මේ ඔක්කොම කරන්නේ මොකක් නිසාද? එක්තරා විඥානයක් නිසා. ඒ විඥානේ හැම වෙලෙම මතුවලා තිබුණෙත් නැහැ. හැබැයි හිතෙන් අහක් වෙලත් නැහැ. මොකද්ද? ලබන පොයට අනුරාධපුරේ යනවා කියලා ගත්ත අදිස්ථානය. අන්නේක තියාගෙන අදිස්ථානිය මුල් කරගෙන ඒ බලාපොරොත්තුව මුල් කරගෙන ඒ හිත මුල් කරගෙන ඔව් පංචේන්ද්‍රියම්ම ක්‍රියාත්මක කරනවා ඊටනු.
ඒ වැඩේට අවශ්‍ය දේවල් උපකරණ හොයාගන්න, ගමයි යන්න, අවශ්‍ය යාළුවන්ට කියන්න, සම්බන්ධ වෙලා ඉන්න ඔක්කොම කටයුතු කරගන්න. යන්නේ කොහෙද මොනවද කරන්නේ? ඉතින් ඔක්කොම විවිධාකාර ප්‍රශ්න. දැන් මේ මුළු කයේ ඇස කන දිවනාසය ශරීරය මන මෙහි આવලා නොයේ දේවල් හිතනවා. පොඩි පොඩි විඥාන. ඒ පොඩි පොඩි විඥාන හිතන්නේ ලොකු විඥානයක් මුල් කරගෙන. මොකද තියෙන්නේ? අන්තහාදපුරේ යන ගමන. දැන් ඔක්කොම ලැහැත්ති කරගෙන ඉන්නවා. හෙටයි අන්තහාදපුරේ යන්නේ කියලා අද වෙනකොට ලයි ලැහැත්ති වෙනවා. දැන් මේ මාසෙක ඉඳන් ආපු හිත. නමුත් හිත තිබුණ හැටි අපි දන්නේ නැහැ. ඔය විඥානයක හැටි. ඔය අවස්ථාවේදී හදි නීතියක් දානවා. ඇදිරි නීතියක් දානවා. අන්තහාදපුරේ යම් ප්‍රශ්නයක් වල සියලු ගමන් නවත්තලා යොද සතියක් කරනවා. දැන් මොකද කරන්නේ? ඔය ආරංචි ආපු ගමන් මදෑ පොයට අන්තහාදපුරේ යන්න හිටියා. හිත ඉවරයි. මොන හිතද ඉවරුනේ? හිතන හිත තියෙනවා. අන්තහාදපුරේ යන විච විඥානෙ වැස්සා. නැවතුණා. දැන් ඉතින් ආයතරයක් හිතෙන් කයෙන් වචනෙන් ආයතරයක් කටයුතු කර කර සිටිවිලි නිපදවන අන්තහාදපුරේ යන්න. මෙන්න මේ විඥාන වල හැටි තෝරා ගන්න ඕනේ. විඥානපත්‍ය නාම රූපං කිව්වහම ඔබ දකින්න ඕනේ. ওই නාම රූප කිව්වේ මොනවද? නාම රූපත්‍ය විඥානං කියලා හැදෙන්නේ කොහොමද? ওই විඥානීය කියන එක කොයිතරම් සූක්ෂම දෙයක්ද? කොයි ආකාරද? ඒකේ හැටි නිතරම මතුවලා නැහැ විඥානි දැනීම තියෙනවත් නෙමෙයි. අනුරාධපුරේ යන්න අදහස් කරපු එකත් විඥානය. ඒක මාසිකට ඉස්සෙල්ලා අදහස් කළා නම් මාසයක කාලයක් යනකම් මේ විඥානේ සුදුසු වෙලාවෙදී නැగి එනවා. මොකද මේ විඥානේ කෙරුවේ? අනුරාධපුරේ ගමනට අවශ්‍ය කරන්නා වූ යම්කිසි කටයුතු ඇද්ද? ඒවා කරන්නේ හිතවිලි මෙහෙ යවුවා, ක්‍රියා කතා මෙහෙ යවුවා. කොටික් කාලද? ඒ හිත තියෙනකම්. මෙන්න මේ බලාපොරොත්තුවක් ඔය කියන්නේ. ඒ බලාපොරොත්තුවත් විඥානය. එහෙනම් මෙන්න මේ විඥානයේ එකක්. දැන් මේ ප්‍රශ්නේ අහන්නේ මොකද දැන්? හිත සකස් වීමට විඥානයේ පළමුවෙන් අවශ්‍යයි. අන්න විඥානයි දැන් තේරුම් ගන්න ඕනේ. හිත සකස් වෙන්න පළමුවෙන් අවශ්‍ය වෙච්ච විඥාන තමයි අනුරාධපුරේ යන්න ඕනේ ලබන දැනී කියලා ගත්ත හිත. දැන් ඔය හිත අතරමඟ නතර වුණා නම් එහෙම. මොකද්ද මේ අහන්නේ? අවිද්‍යාව පත්‍ය කියලා එක හදගත්ත විඥානය එකක් තියෙනවා. ඒතර හිතක් විඥානීය නිසා හිත හද ගැනීම එකක්. දැන් මොකද්ද මේ විඥානය කියන්නේ? විඥාන දෙආකාරයක් එන්නේ කොහොමයි? එකක් තමයි මූලික අදිෂ්ඨානයි, මූලික බලාපොරොත්තු. යම් බලාපොරොත්තුවක් ඇද්ද බලාපොරොත්තු වලට විඥාන කියනවා. විඥාන නිරෝධ කරපු කෙනාට බලාපොරොත්තු ඉවර වෙනවා. හිතවිලි තියෙනවා. ඒ විඥාන කුඩා විඥාන. එහෙනම් මොන බලාපොරොත්තු නැති කරගන්න විඥාන නිරෝධ කරන්නේ? සසල ගමනට හේතු වෙන විඥාන නිරෝධ කළොත් නැවත වාරයක් උප්පත්තියේ හේතු වෙන බලාපොරොත්තු නැති කළොත් අන්න ඒක තමයි විඥාන නිරෝධය. එතකොට සසර ගමන ඉවරයි. හැබැයි උපන් කෙනාගේ පෙර භවයේදී තිබුණ අවිද්‍යාවේ නිගමනය නිසා අවිද්‍යාපත්‍යෙන් සංඛාර ගොඩනගලා විඥානය පහල කළා මිනිස්සෙක් කියලා උපදින්න. හැබැයි ඒ විඥානය මැරෙනකන් ඉතින් මනුෂ්‍ය ක්‍රියාවලිය ගෙනියන්න ඉදිරිපත් වෙවි තියෙනවා. හැබැයි විඥානය කියන්නේ එකක් නෙවෙයි. ඒකත් මොහොතක් ගානේ ඒ ශක්ති විශේෂයේ වැය වෙමින් ඒකට අවශ්‍ය කරන කාලය පවතිනවා. අන්න ඒක තමයි මේ විඥානය තමයි. භවාංග උපච්ඡේද කියලා සිඳෙන්නේ. සිඳිලා හිටන් වීටි හිතක් හටගන්නේ අනිසැරේ. ඒක තමයි දර්ශන විඥාන, ශ්‍රවණ විඥාන ආදී වශයෙන් කෙටි විඥාන හටගන්නේ ඕමයි. හරියට අපි ඔබට උපමාවක් තමයි දුන්නේ. අනුරාධපුරේ යන හිත එකක්. ඒ හිත මුල් කරගෙන, ඒ හිත නිසාම අනුරාධපුරේ යාමට අවශ්‍ය කරන වැඩ පිළිවෙල හිතෙන් කායෙන් වචනේ මේ යවුවා. ඒ සඳහා අවශ්‍ය කරන කටයුතු වෙනම කෙරුවා. ඇඳුම් හොයන එක අනුරාධපුරේ යෑම නෙමෙයි. කල්ලි කියා කටි හොයාගන්න එකත් අනුරාධපුර ගමන නෙමෙයි. වාහනියකට කියන එකත් අනුරාධපුර ගමන නෙමෙයි. හැබැයි අනුරාධපුර ගමන මුල් කරගෙන ඒ බලාපොරොත්තු වෙන්නේ ඒකට අවශ්‍ය කරන්නා වූ නොයේ සුළු හිත් තමයි අනික ඔක්කොම.
ඔය හිත නැත්නම් අර විඥානේ ගොඩනගාගත්ත එකෙන් වැඩක් වෙන්නේ නැහැ. අනුරාධපුරයන් හිතුව එක හරියන්නේ නැහැ. අනුරාධපුරයන් හිතාපු විඥානේ අතුරුනා නම් එහෙම සුළු හිත වලින් ඒකට අවශ්‍ය වෙන මඟ පාදා ගන්න කටයුතු කරන්නේත් නැහැ. එන එක දිනක විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප ප්‍රත්‍යයෙන් විඥාන හට ගැනීමේ සම්බන්ධය මෙන්න මෙහෙම තෝරා ගන්න ඕන. අර අනුරාධපුරයන් තිබිච්ච බලාපොරොත්තු එක. ඒකත් එක්තරා හිතක්. ඒ හිත නිසාම ඒක කල නොවි තිබිච්ච නිසාම ඒ බලාපොරොත්තුෙන් අපි විවිධ පුංචි විඥාන කොට නැගුවා. සංකාරපත්‍ය විඥානං කියත. ඒ ප්‍රවෘත්ති විඥාන. ඔය ගොඩනගනට බැරි වෙලාවේ අනුරාධපුරේ යන ගමන කැන්සල් වුණා කියලා දැනගත්තා නම්. එතන පටන්ගෙන අනුරාධපුරේ යන්න කරන්න ආව වැඩ පිළිවෙල නවත්තනවා. ඒ විඥාන පරම්පරාව ගොඩනගී මෙතනින් ඉවරයි. මෙන්න මේ වගේ යම්කිසි මිනිස්සෙක් මතු සතර බලාපොරොත්තු සම්පූර්ණ අත්හැරලා ගියා නම් අත්හැරලා දැම්මා නම් මතු උපදින්න තියෙන විඥාන නිරෝධයි. එහෙනම් මොකද වෙන්නේ? ඕකෙන් යම්කිසි හිතවිල්ලක් ක්‍රියාවක් කතාවක් ඇත්නම් මතු සතර ගමන සඳහා කරන එකක් වෙන්නේ නැහැ. ඔහුට තියෙන්නේ පෙර භවයේදී හටගත් එකේ විඥානයක් තියෙනවා. ඒක තමයි භවාංග වශයෙන් පැවැත්ලා චුතියට යනකම් යන්නේ. අන්න ඒක මුල් කරගෙන මේ පැවැත්ම ගෙනියනවා මරණය වෙනකම්. චුතිය වෙනකම්. අන්නේ යනකොට අපි විවිධ දේවල් හිතනවා කියනවා කරනවා. සමහර වෙලාවට අපි අවිද්‍යාව දුරු කරලා තිබුණ නැත්නම් ඒ හිතන කියන කරන වැඩ පිළිවෙල මතු තනිය මල මිනිසෙක් වෙලා ඉඳ නැත්නම් මෙහෙම පිළිස ඇසුරු කරන්නේ නැත්නම් අනි ලබන හැරිත් අපි දෙන්නම එකතු වෙමු. නැත්නම් අපේ පිළිස අපිට යලිත් හම් වෙන්න නැත්නම් කොච්චර හොඳද? ඔය ආදී විවිධ අදහස් ඇති කරනවා. මේ ඇති කරන්නේ මොනවද? අනාගත බලාපොරොත්තු. මෙන්න මේ අනාගත බලාපොරොත්තු එක්තරා විඥාන කොටසක්. ඕක අවිද්‍යාව ප්‍රත්‍යයමයි අනික අනාගත බලාපොරොත්තු ගොඩනගන්නේ. මේ අනිත්‍ය දුක්ඛ අනාත්ම ලෝකේ මොන බලාපොරොත්තුද? හරියට පූර්ණ වශයෙන් වැටුණා නම් මොනවා බලාපොරොත්තු වෙන්නද? අන්න එහෙනම් අර මතු උපදින්න හේතු වෙන්නා විඥාන ඊතර නිරෝධ වුණා. අවිද්‍යා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥාන කියලා පටිසන්ධි විඥානයේ පහළ වෙන එක උතනින් ඉවරයි. අන්න බලාපොරොත්තු අත්තර දැකන යථාර්ථය දැකලා සසර ගමන ඉවරෙච්ච කෙනාගේ මනසේ හැටි. ඊට පස්සේ තියෙනවා ප්‍රවෘත්ති විඥාන. මේ සසරේ ගමනේ ත්‍ෘතියට එනකම්. නැත්නම් මේ උපාය කරා මැරෙන්නකම්. ඒකෙත් තියෙන පුංචි බලාපොරොත්තු. ඒ බලාපොරොත්තු නැමැති විඥානය පහළ නොවි හිතවිලි ක්‍රියාවදන් මෙහි ඇවෙන්නේ මොකේට අනුවද? දැන් පොඩ්ඩක් හිතලා බලන්න මෙහෙම දෙයක්. බලාපොරොත්තුවක් වෙනවා කියලා පොඩ්ඩක් නා ගන්න ඕන. අදහසක් ආවා. දැන් මේක විඥානය. දැන් මොකද කරන්නේ? ඔය අදහස තියෙන තාක්කල් කඩ නොවි තියෙන තාක්කල් ඉක්මන් කරලා යන්න ඕන. දැන් තව ටිකේ සෙනගේ නාන තෙන් ලිද ළඟ. දැන් අපි වෙනේ හිතනවා දැන් මේ නෑම මුල් කරගෙන. දැන් ඊට මුල් කරගෙන තමයි හිතන්නේ තව විදිය. ඒ නෑමේ හිතම මුල් කරගෙන. ඒකට අනුකූල වන්නා වූ උපච්ඡේදයක් හට ගන්නවා නැත්නම් අතුරු හිතක් හට ගන්නවා. ඒ නිසා මෙතන කෝ සබන් කෑල්ල. කෝ බාල්දි. කෝ නාන්න අදිනේවා. නාල ඇඳ ගන්න එක. කිල් රෙදි වාගේ ඇත්තේ මේකත් හොදන්න ගන්න ඕනේ. දැන් මේ වගේ විවිධ සිතිවිලි සහ ක්‍රියා. කතා. කමහලට යවල් ඉත සිබ්බ සබන් කෑල්ල කොලාමිනේ මේ සබන් කෑල්ල. කොහොම සංගයත් කෑල්ලක් නැතර කොහේ කතාවක් යනවා මොකද මේ? මොන බලාපොරොත්තුද පටන් ගත්තේ? නාන්න යන බලාපොරොත්තු. මොකද කරන්නේ? ටිකක් වෙනකොට මොකද සබන් කෑල්ල ඉවරයි. නාන්න යන්න. ඔහොමත් කියන්න පුළුවන්. නාන්න යන්නේ කොහොමද? අන්න ලිදරට මහා ගහක් කඩා වැටලා ලිද වැහිලා. හරි වැඩි. විඥානේ නතර වුණා. නාන්න යන හිත ඉවරයි. දැන් මොකද කරන්නේ? එකතු කරලා කිලිට්‍රි පොට්ටේනේ පැත්ත කර දානවා. බාදියක් අහ කර දානවා. අද නාලා ඉවරයි එහෙනම්. අන්න වෙනසක් ආපු හැටි. දැන් එන එක හිතක් පහල කරන්නේ නැන හිතවිලි වෙලා පහල කරන්නේ ප්‍රධාන හිතක් මුල් කරගෙන. දැන් මේවා හරි ගැඹුරු තැන්.
අන්න ඉතින් අපි දකින්න ඕනේ. මේ නානවා, කනවා, බොනවා ආදී වශයෙන් මේ අධ්‍යයවත් තුල උපන් කෙනා මැරෙනකම් කරන කොටසක් තියෙනවා. ඒවත් ඉස්සෙල්ලා අදිෂ්ඨානයක් අදහසක් අරගෙන, ඒ අදහසේ පිහිටලා, ඒ බලාපොරොත්තුවේ පිහිටලා, ඒ බලාපොරොත්තුව තියෙන තාක්කල් ඒක ඉෂ්ට කරගන්න හිතන කියන කරන වැඩ පිළිලක් අපි කරනවා. ඔන්න ඔයගේ අවිද්‍යාව මුල් කරගත්ත කෙනා, එයාට මේ ඇති කියලා එකක් නැහැ ජීවිතේ. දැන් මං ජීවත් වුණා ඇති. දැන් අද මලාට පස්සේ ආයෙත් මල ජීවිතයක් ඕනේ නැහැ. එහෙම එකක් ඉන්නේ නැහැ. අපෝ එහෙම බෑ. තව හිටියමදි. අදහසම එකක් එනවා. එහෙනම් මොකක්ද වෙන්නේ? ජීවත් වීමේ බලාපොරොත්තු නැති විඥාන. ඔන්නෝක තමයි පටිසන්ධියට එන්නේ. තවත් ජීවත් වෙන්න බලාපොරොත්තු වෙනවා. ඇති කියලා එකක් නැහැ. අන්නේ බලාපොරොත්තුව ප්‍රදාන කරගෙන ජීවත් වීමේ ආසාව මුල් කරගෙන බලාපොරොත්තුවක් හටගන්නවා. ඒ ජීවත් වීමේ ආසාව විතරක් නෙවෙයි. ඒ ආසාව සමහරවිට ප්‍රභේද අල්ල ගන්නවා. කවුරු වශයෙන් ජීවත් වෙන්නේ? මිනිසෙක් වශයෙන්, දෙවියෙක් වශයෙන්. එහෙනම් ඒ ආදී වශයෙන් Tamanට කොහේ හරි ජීවත් වෙන්න ඕන. ඔය ජීවත් වෙන්න කියන එක ගත්තාම හිත තුළ දූෂ්‍ය හෝ ප්‍රසන්න ගති ලක්ෂණයක් තිබුණා. ඒක කියලා ඈඳිනවා. ඈඳිලා ඉවරලා ඒ ගතියත් එක්කලා මුල් කරගෙන ජීවත් වීමේ ආසාවක් ආපුවාම අවිද්‍යාපත්‍ය සංඛාරා සංඛාරපත්‍ය විඥානං කියන පටිසන්ධි විඥාණයට මුල් වෙනවා. ඔන්නේ පටිසන්ධි විඥානේ නිතර හිත ඉන්න එකක් නෙමෙයි. ඒක එක්තරා බලාපොරොත්තුවක්. දැන් අපි අනුරාධපුරේ යන මාසිකෙ ඉස්සලා හිතපු එක. හැමිදේම හිත ඉන්නේ නැහැ. හැබැයි නොකඩ බලාපොරොත්තුවක් තියෙනවා ඒ ගමන ගිහින් එනකම්. අන්න ඒ වගේ සතර ගමනේ නොකඩ බලාපොරොත්තුවක් ඇති කරගන්න. ඒ බලාපොරොත්තුව හැමිදේම මතුවේවි තියෙන්නේ නැහැ. ඒ උනාට ඒක නතර වෙන්නේ නැහැ. මෙන්න මේකට කියනවා අවිද්‍යාපත්‍ය සංඛාරා සංඛාරපත්‍ය විඥාන කියලා පටිසන්ධි විඥානයේ ස්වභාවය. විඥානපත්‍ය නාම රූපං කියලා එකක් වෙනවා. මොකද්ද? අන්නේ මිනිසෙක් වෙන්න අපි බලාපොරොත්තු උනේ. ඒකට නම් හේතු තිබුණේ. මිනිහෙක් කියලා උපන්නේ මොකටද? මොකද මිනිස් කාමයේ විඳින්න වෙන මොකද? මිනිසෙක් වශයෙන් යම්කිසි කාමයක් විඳින බලාපොරොත්තුෙන් කාමාස්වාදය බලාපොරොත්තුෙන් තමයි. ඒක ප්‍රිය කලේ. එහෙනම් ඒක අවිද්‍යාවේ නිගමනයක්. අවිද්‍යාව පත්‍ය සංඛාරා සංඛාරපත්‍ය විඥාන කියන එකෙන් තමයි මේ ටික පටන් ගන්න. දැන් ඒ නිසා හටගත්තු ශක්ති විශේෂය තමයි අවුරුදු 80ක් හරි 90ක් හරි 100ක් හරි කමන්නේ. මිනිස්සෙක් කියලා උපදින පවත්වාගෙන යන ශක්ති විශේෂයේ කර්මයක් ගොඩනැගි. කර්ම ශක්තිය. අර බලාපොරොත්තුවේ ගොඩනගාපු දේ ඒ කර්ම ගේන අනුව ගොඩනැගිච්ච කර්ම ශක්තියෙන් පවත්වනවා. මේ පවත්වන එක අතරතුරදී මොකද මේ මිනිස්සෙක් වෙන්නේ කියන ප්‍රශ්නෙට විසඳුම එතන තියෙන්නේ. මොකද්ද? කොච්චර හොඳද මිනිස්සෙක් කියලා ලෝකේ බලන්න ඇත්නම්, ලෝකේ දේවල් අහන්න ඇත්නම්, ලෝකේ තියෙන ආග්‍රහණය සුවඳෙන් ආග්‍රහණය කරන්න ඇත්නම්, රස විඳින්න ඇත්නම්, පිරිස එක්ක එකතු වෙලා ඉන්න ඇත්නම්, නටන්න සින්දු කියන්න ඇත්නම්, මේ විදිහට විහිළු කොලපම් කරගෙන ඉන්න ඇත්නම්, මේ ආදි වශයෙන් ඉසින් එකට අදහස් වෙනවා. ඒව හරි වටිනවා කියලා අවිද්‍යාවෙන් නිගමනයක් දෙනවා. මෙන්න මේ දින අවිද්‍යාව සහගතව බලාපොරොත්තු නැති විඥානය පහල කළා. මොන පළවෙනි එක. ওই විඥානීය පහල කරපුවාම ওই ශක්තිය නිකුත් කරලා ඒක ක්‍රියාත්මකත්වයෙන් සජීවී කයක් ඇති කළා. මෙන්න මේ සජීවී කය අර පෙර භවයේදී හටගත්ත විඥානයත් එක්ක ගොඩනගපු අවිද්‍යාපත්යෙන් හටගත්ත විඥානීය ගොඩනගපු ශක්ති විශේෂයත් එක්ක ගොඩනගුණා. ඒ ශක්තියට අනුකූලව කර්ම ශක්තියෙන් කර්මජ රූපක් හටගෙන ඊට අනුකූලව වන්නා ප්‍රයත්නක් හටගෙන මේ අද්භවයක් හදලා දුන්නා. ඒක පවත්වනවා ඒ ශක්තිය. ඔන්න ඒක විඥානය. දැන් ওই විඥානීය තුලින් ආවේ මොකටද? මිනිස් ආස්වාද බලාපොරොත්තුෙන් තමයි ওই විඥානීය පහළ වෙන්නේ. හරියට අපි අර වන්දනා ගමනක් යන්න ලැහැත් වෙන්නේ ඒක ආස්වාදයක් තියෙන හින්දා. ඒ ආස්වාද බලාපොරොත්තුෙන් වන්දනා ගමන යන නිගමනය කරගත්තා වාගේ. මිනිස්සෙක් වෙන්න බලාපොරොත්තුනේ මනුස්ස ආස්වාදයේ විදින බලාපොරොත්තු වේ. එහෙනම් මේ බලාපොරොත්තුෙන් ඒක ලබා ගන්න පරිපලිය හදාගත්තා නම් අන්නේ විඥානීය පිහිටලා ඒක තමයි භවාංග හිත කිව්වේ. ඒ විඥානීය පිහිටලා මොකද කරන්නේ? අරමුණක් ඇහෙන් කනෙන් නාසයෙන් ආදී එකින් එක ගන්නකොට භවාංග උපත්යේ දෙලා ඒක හිඳිනවා. ඉන්ද්‍රයන් ඒකෙන් ගත්තේ මොකද? ඔය ආස්වාද භුක්තිය නිසා. එතනින් චිත්ත විතිය කඩලා ආස්වාද භුක්තියට චිත්තය හදනවා.
ඒකත් ඊට අනුව චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන කියලා. ඒකට අවශ්‍ය ක්‍රමවේදයක් ගොඩනගලා දෙනවා. ඒ ගොඩනගනගේ తాවකාලික පොඩි හිතවලින් ඔන්න එකෙන් රූප කාම, ශබ්ද කාම, ගන්ධ කාම, රස කාම, පොට්ටබ්බ කාම, ධර්ම කාම කියලා. ওই කාම ආස්වාද විඳිනවා. ඕක විඳ ගන්න තමයි මිනිස්සෙක් කියලා උපදින බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේකෙන් තෝරා ගන්න අවිද්‍යාවපත්යෙන් හටගන්න විඥානයක් ඉස්සෙල්ලා පහල කළාට පස්සේ සජීවී ගතක් ඉන්නන හටගන්නේ එහෙම එකයි කිව්ව ගතයි හිතයි හැදුනා කියලා. ඒක සජීවී බව තියෙන කර්ම ශක්තියෙන් පවත්වනවා. ඒ ගත සජීවී නිසා තමයි ඇහැට පේන්නේ, කන්ට ඇහෙන්නේ, නාසයට ගඳ සුවඳ දැනෙන්නේ, රස දැනෙන්නේ, දිවට කයට ස්පර්ශ දැනෙන්නේ. ඒ හිත හට ගැනීමේ ස්වභාවය ඇති වෙලා තියෙන එකෙන් ඕකට කියනවා ජීවිත රූපය කියලා. ඒ ජීවිත රූපය පවත්වලා කය පවත්වන සාකාර කර්ම ශක්තියෙන් ඒකට මුල් වුණා අර මේ භවයේ උප්පත්තියට හේතු වෙනා වූ බලාපොරොත්තු විඥාන. ඒක තමයි භවාංගයේ චිත්තය කියලා අතරක් නැතුව දිගටම පැයතගෙන ඉන්නේ අතුරු හිත පහල කරන අවස්ථාවට අමතරව. ඒක උපත්යේද වශයෙන් සිදුලා තමයි අපි අර ආස්වාද වෘත්තියට ඇහෙන් කනින් දිවෙන් නාසයෙන් ආදී චක්කු විඥාන, සෝත විඥාන ගොනු කරලා චිත්ත විදි පහල කරන්නේ. ඒක හරි ගැඹුරු තැනක්. දැන් මේ විදිහට තේරුම් ගත්තාට පස්සේ පේන්න පුළුවන්. එහෙනම් එතන විඥානේ එකක්, අවිද්‍යාවපත්යෙන් ගොඩ නැගිලි විඥානේ තව එකක්. දැන් මේක තෝරා ගන්න පුළුවන් දැන් මේ දෙකම නැතුවා නෙමෙයි. අවිද්‍යාවපත්යෙන් හටගන්න විඥානේ නැත්නම් සජීවී ගතක් ඇතුව බතු භවයේ උප්පත්තිය නැමෙයි ඉවරයි. රාතන් වහන්සේට ඔය බලාපොරොත්තු නැති නිසා මේ අවසාන කය මධ්‍යම ಜಾති නැතිදානි පුනම් බව. ඒ රාතන් වහන්සේගේ ස්වභාවය. එන රාතන් වහන්සේට මතු කාම බලාපොරොත්තුවක් වූ ලෝකේ ආස්වාද බලාපොරොත්තුවක් නෑ. අනිත්‍ය දුක්ඛ නැත අසාර ලෝකේ මොනවා කරනවද කියලා අත්හැරලා ඉවරයි ප්‍රඥාව. ඒ නිසා බලාපොරොත්තුවක් ඇරපු නිසා උන්වහන්සේට සසර ගමනකට විඥාන පහල කරන්නේ නැති නිසා මතු පටිසන්ධි විඥාන උන්වහන්සේට නැහැ. ඒකයි තියෙන වෙනස. දැන් මේක තමයි අපි කියුවේ මේ චක්කුංච පටිච්ච රූපේච උපාදී චක්කු විඥානං. දැන් මේ හට ගන්න ක්‍රමය මොකද්ද? ප්‍රධාන බලාපොරොත්තුව තමයි ප්‍රධාන විඥානය. ඒක තමයි අපි අර කිව්ව අවිද්‍යාපත්‍ය සංඛාරා සංඛාරපත්‍ය විඥානං කියලා. පෙර භවයේදී මේ භවය හට ගන්නට අවශ්‍ය වෙච්ච පටිසන්ධිය ඇති කරන දුන්න විඥානය. පටිසන්ධියදී හටගත් එකේ කර්ම ශක්තියෙන් හට ගන්නවා ජීව සහගත කය පවත්වාගෙන යන්න බලාපොරොත්තුවක්. ඒ බලාපොරොත්තු ශක්තිය මේ ජීවිත රූපය සමග කායික ප්‍රයත්න කර්ම ශක්තිය ගොඩනගලා චුතිය දක්වා ගෙනියනවා. පටිසන්ධි භවාංග ගෙනිහිල්ලා චුත වෙන තාක් ඒ යන ගමනේ තියෙනවා යන ගමනේ යන ওই විදිහට යනවා. ඒ භවාංග પરම්පරාව තමයි අපි එක හිතක් කිව්වේ. ඒ හිත තියෙද්දි ඒ හිත ක්‍රියාත්මක වෙන අතරතුරදී උපච්ඡේද සිත් කියලා පහළ වෙන්නේ නැහැ. ඒක తాවකාලිකව එතන භවාංග උපච්ඡේද කියලා නවතිනවා. නැවතිලා චිත්ත වීතිය ගිහිල්ලා ඒකට අනුකූල මනෝද්වාර චිත්ත වීති ගිහිල්ලා ඒ මිනිස් භුක්ති විඳලා ආස්වාද භුක්ති විඳලා ඉවර වෙනකොට මොකද වෙන්නේ? ආයතරයක් අර බලාපොරොත්තු උප්පත්තියට හිතලා බහිනවා. ඒක තමයි අර පටිසන්ධි විඥාණයෙන් භවාංග විලා අපිට ආයි බහිනවා කියන්නේ. ඉතින් මේ භවාංග විලා එන විඥානයක් තිබුණා නම් අන්නේ මූල විඥානේ තමයි අවිද්‍යාව මුල් කරගෙන හටගන්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? තවත් අවිද්‍යාව දිගටම පවත්තන්න දහම් අහලා තිබුණ නැත්නම් ශ්‍රුතවත් අරිය ශ්‍රාවකෙක් වෙලා ආයි නොහිටියානම් අසෘතවත් පුතඥයා මොකද කරන්නේ? යලි චක්කු විඥාන, සෝත විඥාන ආදී නිස්පාදනය වෙනකොට ඒ ආස්වාදයේ නිසා ආයි කර්ම ශක්තියක් ගොඩනගන්න හේතු වෙන ජනක කර්ම ශක්තියක් ගොඩනගන්න හේතු වෙන කර්ම බීජ නිස්පාදනය කරනවා මොහොතක් ගන්න. නිස්පාදනය කර ඒකෙන් හදා ගන්නවා මතු පුනර්භවයට හේතු වෙනා වූ කර්ම භවය. ඒ කර්ම භවය පූර්ණය කරගෙන යනවා අර අතිරේක හිතවලින්. ප්‍රධාන හිත මොකද්ද? ප්‍රධාන බලාපොරොත්තුව අර භවාංග කිව්වේ. ඉතින් භවාංගයේ අවිද්‍යාවෙන් හටගත්තා. ඒකට හොලන්න දෙයක් නැහැ. මරණකම් ඉන්න ඕනේ. ඊතරම් කාලයක් තුළ මොකද කරන්නේ? තවත් දුරටත් අසෘතවත් පුතඥයෙක් නා. එයා මොකද කරන්නේ? හිතන කියන කරන සියලුම හිතවිලි අතරේ ඔක්කොගෙම ඡන්ද රාගී යුක්තව කරන අවිද්‍යාව සහගතව. ඒ වනිසා ගොඩනගෙනවා කර්ම භවය. කර්ම ශක්තිය. ඒ කර්ම භවයේ මතු පුනර්භවයට මරණාසන්න මොහොතක හේතු වෙනවා. හේතු වෙලා ආයතරය මොකද කරන්නේ? අවිද්‍යාපත්‍ය සංඛාරා සංඛාරපත්‍ය විඥානං කියලා පටිසන්ධි විඥානයකින් ඊළඟ උප්පත්තියට ඇඳලා දෙනවා.
ඒතර ඒකෙත් මොකද වෙන්නේ? භවාංග චිත්ත සම්පතිය වශයෙන් ඒ පැවැත්ම කියන්නේ මේ විඥානය. දැන් ඔක කියනකොට හොඳට තේරෙන්න ඕනේ චක්කු විඥානය එකක්, සෝත විඥාන ආදී විඥාන එකක්. ඒතර අවිද්‍යාවපත්යෙන් හටගන්න මුල් විඥානේ ඔය විදිහට තෝරා ගන්න ඕනේ. තේරුම් නැත්නම් නැවත සාකච්ඡා කරලා හරි අහගන්න.